ආයිබෝන් පුතේ වණක්කම්. මම කිව්වාට ප්‍රශ්න පත්‍ර පිළිබඳ සාකච්ඡා කරනවා කියලා. ඒ නිසා මුලින්ම 6 ශ්‍රේණියේ දූල පුතාලා තමයි අපි ප්‍රශ්න පත්‍ර පිළිබඳ අවබෝධතාවය ලබා ගන්නවා. හරි. අපි ටියුෂන් කරණයෙන් එහාට ගිය වෙනස් ක්‍රමයක් තමයි මෙතෙන්දී අනුගමනය කරන්නේ. මොකද ඔයාලට පේනවා ඇති දරුවන්ට පැය දෙකමාරක් පන්තියක් කරනකොට පැය භාගයක් එයාලා ජීවිතේ ගෙවනවා. එකක් සෙල්ලම් කරනවා නේද? ලස්සන දරුවෝ සතුටු වෙනවා. හැබැයි විනාඩි 15. විනාඩි 15ක් පරිසරය තුල ඇවිදිනවා. ඇවිදලා මේන බලන්න මේ ගෙදර ගහෙන් කඩාගනිමු පළතුරු. මේ peer ගෙඩිය බලන්න සත්තුන්ට කන්න ඉඩ තියලා තියෙනවා අපි. ගෙදර peer හැදුනම අපි විතරක් කන්නේ නැහැ. සතුන්ට කන්න ඉඩ තියලා තියෙනවා. දරුවොත් කඩන් කරනවා. ඊට පස්සේ ඔයාලා දකින්න ඇති මේ නන්නන් ගහේ ගෙඩි. මේ අඹ ගහේ ගෙඩි. මේවා දරුවෝ හරි සතුටින් කන්නේ. ඉතින් කාලා ඊට පස්සේ ක්‍රිකට් සෙල්ලම් කරලා මේ ලොවි ගහේ එල්ලිලා ලස්සනට ලොවි හැදිලා තියෙනවා. මේවා හරි සතුටින් ළමයි පැය භාගයක් ගත කරනවා. පැය භාගයක් ගත කරාට පස්සේ තමයි අපි ප්‍රශ්න පත්‍ර හෝ දෙමළ පාඩම් හෝ සියල්ල ලියන්න සූදානම් වෙන්නේ. ඔව්. අන්න ඒක තමයි අපේ විශේෂත්වය. දරුවන්ගේ ලෝකයේ දරුවන්ට දීලා ඔවුන්ගේ සතුට සැමරීමේ අවස්ථාව උන්ට දීලා ක්‍රීඩාව කිරීමේ අවස්ථාව දීලා අධ්‍යාපනය දීලා ප්‍රායෝගික දරුවෙක් ලස්සනට මනසට නිදහසේ අධ්‍යාපනය ගලාගෙන යන ක්‍රමයක් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒක තමයි මේ රූපරාමුලෙන් ඔයාලට පේන්නේ. සජීවී දර්ශන තුලින් පේන්නේ අන්නේ අවස්ථාව. හරි. අපි දැන් යමු 6 ශ්‍රේණියේ දරුවන්ගේ වාරාවසාන විභාගයේ ප්‍රශ්න පත්‍රය සකස් වෙන්නේ කොහොමද කියලා බලන්න අපි යමු. හරි. පහුගිය අවුරුද්දේ ප්‍රශ්න පත්‍රයක් නිර්මාණය වෙච්ච ආකාරය තමයි මම කියන්නේ. ඔයාලට එකේ ඉඳලා 10ට ලියන්න අනිවාර්යෙන් දැනගන්න ඕන. එකේ ඉඳලා 10ට ලියනකොට දැන් ලිඛිත භාෂාවෙන් තමයි ප්‍රශ්න පත්‍රය එන්නේ. ඒකෙදි 1 2 3 4 5 6 7 8 9 10. මම ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න හැදිච්ච පළවෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ 8 9 3 කුංජු. වෙනස් වචනේ තෝරන්න. වෙනස් වචනේ තෝරන්න තමයි. 8 කියන්නේ 8, 9 කියන්නේ 9, 3 කියන්නේ 3, කුංජු කියන්නේ පැටිය. නමුත් අපිට සමහරලාට පළවෙනි ප්‍රශ්නේ අක්ෂර වලින් එන්න පුළුවන්. අංක ලියලා දෙමළ අකුරෙන් ලියන්න පුළුවන්. අන්න එතෙන්දි මතක තියාගන්න දුල පුතලා එකේ ඉඳලා 10ට ලියනකොට 6 ශ්‍රේණියේ දරුවන් විශේෂයෙන් නිවැරදිව දෙමළ අකුරු ලියන්න ඕන. නිවැරදිම දෙමළ අකුරු ලියන්න ඕන. නැත්තම් පුතේ භාෂාව වැරදි. මොකද දෙමළේ මම කිව්වනේ ව්‍යංජන අක්ෂර වලදී නයනු 3ක් තියෙනවා. රයනු 2ක් තියෙනවා. ලයනු 3ක් තියෙනවා. ඒකෙදි අකුරක් හරි වැරදුනොත් භාෂාව සම්පූර්ණ වැරදි. භාෂාව සම්පූර්ණ වැරදි. ඒ නිසා අපි ප්‍රශ්න පත්‍රයේ බලමු කොහොමද ප්‍රශ්න සකස් වෙලා තියෙන ආකාරය පිළිබඳ හොඳට අවබෝධතාවයක් ලබා ගමු දුල පුතාලා. පළවෙනි ප්‍රශ්නේ හැදිලා තියෙන්නේ මතක තියාගන්න වචනවලින්. පළවෙනි ප්‍රශ්නේ මොකද ප්‍රශ්න පත්‍ර වෙනස් වෙනවා. නිර්මාණශීලී වෙනවා. එක එක අවුරුද්දේ එක එක විදිහට ප්‍රශ්න අහනවා. ඒ නිසා සාම්ප්‍රදායික ක්‍රමයට අපිට ඉගෙනගෙන සාම්ප්‍රදායික ක්‍රමවේද වලට කටපාඩම් කරලා ඉගෙන ගන්න හරියන්නේ නැහැ. පළවෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ අංකවලින්. අංක. වෙනස් වචනයක් ඒ තුනට ඇතුළත් කරලා තියෙනවා. කුංජු කියන්නේ පැටිය. කෝලි කුංජු, කුකුළු පැටිය. ඊළඟට දෙවැනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ පළතුරු වර්ග. මාම්පලම්, වාලේපලම්, අප්පිල්. ඉලෙයි කියන වචනේ කොළය. ආන්න. පළම් ඉගෙන ගන්න පළම් මාම්පලම් වේන්ඩා. පළතුරු මාම්පලම් එපා. මේ මතකද ඔයාලා එක පළතුරු ඕනද කියලා අහනවා. මාම්පලම් වර්ණුමා. පළතුරු වර්ග ඉගෙන ගන්න වෙනම තියෙනවා. පළම් කියලා આવත් ඉදිච්ච පළතුරු. ඒතර මාම්පලම්. ඒතර වෙනස් වචනේ තෝරන්න තියෙන්නේ දෙවෙනි ප්‍රශ්නේ. මම ප්‍රශ්නේ ඔයාලට දාන්න ප්‍රශ්න හැදිච්ච විදිය දෙවෙනි ප්‍රශ්නේ වෙනස් වචනේ තෝරන්න. තුන්වෙනි ප්‍රශ්නේ ස්ථාන. නූලහම් පුස්තකාලය. නූල් කියන්නේ පොත, නූලහම් කියන්නේ පුස්තකාලය. ඕඩම් ඔරුව. පඩහු බෝට්ටුව. ඌර් ගම වංගි බැංකුව. ඌර් ගම වංගි බැංකුව. නූලහම් පුස්තකාලය. ඌර් ගම වංගි බැංකුව. ඕඩම් කියන්නේ ඔරුව. අන්න වෙනස් වචනේ තමයි ඔරුව. වෙනස් වචනේ තමයි ඔරුව. මොකද විභාගයේ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීම ඉතාම වැදගත්. ප්‍රශ්න පත්‍රයක් නෙන්නේ ඔයාලා නේද? ඊළඟ ප්‍රශ්නේ වඩේ, පොංගල්,
අප්පම් තේනීර්. වඩේ වඩේ. පොංගල් පොංගල් බත්. හින්දු අයගේ ප්‍රධාන ආහාරය. තයි පොංගල් වලට හදන පොංගල් බත්. අප්පම් ආප්ප. තේනීර් තේ වතුර. අන්න වෙනස් වචනේ තමයි තේනීර් තේ වතුර. මීන් මාළුවා. මාන්මුවා. මයිනා මයිනා. ආඩු එළුවා. මීන් මාළුවා වතුරේ ඉන්න සතෙක් නේද? වතුරේ ඉන්න සතෙක්. අනිත් සතු ගොඩබිමේ. ඒතර මීන් තමයි වෙනස් වචනේ. මීන් මාළුවා මීන් මාළුවා. මාන්මුවා. මයිනා මයිනා ආඩු එළුවා. අන්න වෙනස් වචනේ. ඒතර මේ පළවෙනි ප්‍රශ්නේ හැදෙනකොට පුතේ පළවෙනි එකේදී අංක ගත්තා. නේද? ප්‍රශ්නේ හදන්න අංක ගත්තා. දෙවෙනි එකේදී පළතුරු වර්ග ගත්තා. තුන්වෙනි එකේදී ස්ථාන ගත්තා. හතරවෙනි එකේදී කෑම ගත්තා. පස්වෙනි එකේදී සත්තු සහ ජලයේ ජීවත් වෙන සතෙක් ගත්තා. අන්න බලන්න පුතේ ලකුණු 10ක් ගන්නකොට මුළු පොතම ආවරණය කළා තමයි ඔයාලට මේ ප්‍රශ්න පත්‍රය හදලා තියෙන්නේ. මුළු පොතම ආවරණය කළා. ඒතර පොතේ විවිධ තැන් වලින් අරන් තමයි මේ ප්‍රශ්නේ නිර්මාණය කරලා තියෙන්නේ. අංක දැනගන්න ඕන, පළතුරු වර්ග දැනගන්න ඕන, ස්ථාන දැනගන්න ඕන, කෑම වර්ග දැනගන්න ඕන නේද? එතකොට සත්තු පිළිබඳව පොතයි තියෙන්නේ. පළවෙනි ප්‍රශ්නේ හදපු විදිහ. දෙවෙනි ප්‍රශ්නේ හදලා තියෙන්නේ නලලල බේදේ. නලලල බේදේ. මම කිව්ව දුල පුතාට ලයින් තුනක් තියෙන දෙමළ භාෂාවේ නේද? රයින් දෙකක් තියෙනවා, නයින් තුනක් තියෙනවා. ඒතර පළවෙනි වචනේ විලක්කු පහන. ඒතර යොදන ලයන්න අපි දැනගන්න ඕනේ. යොදන ලයන්න විලක්කු පහන. දෙවෙනි ප්‍රශ්නේ පරුප්පු පරිප්පු. මම උත්තරත් ලියලා බලාගෙන දාන්නම් පුතාලට. පන්දු බෝලේ පන්දු. ඉන්දු අයින්දු පන්දු. ආන මැදට එන නයන දා ශබ්දයෙන් නයන ලියන්න ඕන. කපිලම් කපිලම් දුඹුරු පාට. තෙරියුම් දන්නවා. පස්වෙනි ප්‍රශ්නේ තෙරියුම් දන්නවා. rii අකුර යොදන අකුර ඔයාලා දැනගන්න ඕන. ඊට පස්සේ පිල්ලෙයිහල් ළමයි. පිල්ලෙයිහල් ළමයි. ඊට පස්සේ ප්‍රශ්නේ බලන්න දුල පුතාලා හොඳට බලන්න. මොකද්ද? සූරියන්. සූරියන් ඉර. සූරියන් කියලාත් කියන ඉරට ඥායිරු කියලාත් කියනවා ඉරට. සූරියන් ඥායිරු. ඊට පස්සේ ජයග්‍රහණය වෙට්ටි. ජයග්‍රහණය වෙට්ටි. එතකොට පෙරියරා තමයි එතෙන්දි ලියන්නේ. හුඟක් අයට වරදින දුල පුතාලා මම දැකලා තියෙනවා. ළමයි හිතනවා නෙට්ටි නලල කියලා. නෙට්ටි සහ නෙට්ටි නලල. වෙට්ටි ජයග්‍රහණය. ඒතර ළමයි හිතනවා මේ නෙට්ටි කියලා. නෙට්ටි කියන්නේ නලල, වෙට්ටි කියන්නේ ජයග්‍රහණය. අර මම කිව්වනේ දවසක් මගේ යාළුවෙක් මට අතට දුන්නා. අතට දීලා කිව්වා පන්රි පන්රි කියලා. පන්රි කියන්නේ ඌරට. නන්රි කියන්නේ ස්තුති. උදව්වක් කරාට පස්සේ මට අතට දීලා කියනවා පන්රි කියලා. පන්රි කියන්නේ ඌරට. ඒතර අන්න බලන්න වෙනස් වෙන්නේ නේද? එතකොට හොඳ අවධානයෙන් ප්‍රශ්න පත්‍රයක සියුම් තැන් දානවමයි. මොකද කොච්චර දක්ෂ ළමයෙක් වුණත් පුතේ මේ සැරේ ශිෂ්‍යත්ව විභාගයේ ලකුණු දැක්කනේ නේද? අඩු වුණානේ නේද? කොච්චර දක්ෂ ළමයෙක් වුණත් පුතේ මේ වගේ සියුම් ප්‍රශ්න වලට මූණ දෙනකොට එයාලා ගොඩාක් හිතලා සමහරට වැරදි උත්තරේ ලියන්න පුළුවන්. අන්න ඒ අනුව තමයි මේ වගේ ප්‍රශ්නයක් දාන්නේ. හරි. ඊට පස්සේ ආරම්භ මාහිරදු ආරම්භ වේ. කොණ්ඩු රැගෙන මං කිව්වා ඉරණ්ඩු ඩු හැදෙනකොට මූර්ධජ නයන තමයි ඉස්සරහට එන්නේ. ඉරණ්ඩු දෙක. ඒ වගේ කොණ්ඩු කියන්නේ රැගෙන. ඒ ඩාඩි ඩු ඉස්සරහින් ඉන්නේ අනිවාර්යෙන් මූර්ධජ නයන. ඊට පස්සේ පුතේ තුන්වෙනි ප්‍රශ්නේ හැදෙන්නේ අපි බලමු තුන්වෙනි ප්‍රශ්නේ හැදෙන්නේ අකුරු ගලපා වචන නිර්මාණය කරන. එතකොට අපිට මේ 6 ශ්‍රේණියේ ඉගෙන ගන්න දරුවන්ට පොත පිළිබඳ ලොකු අවබෝධතාවයක් තියෙන්න ඕන. පොත පිළිබඳ ලොකු අවබෝධතාවයක් තියෙන්න ඕන. හැබැයි කටපාඩම් කරලා කරන්නත් බෑ මේක. කටපාඩම් කරලා කරන්නත් බෑ. දැන් අපේ දරුවෝ බලන්න කටපාඩම් කරණයෙන් තොර ප්‍රශ්න පත්‍ර ලියන. හැබැයි ලියන්නේ ඉස්සෙල්ලා එයාලා මනස නිරවුල් කරන්න තමයි පුතේ එකක් සෙල්ලම් කරනවා. පළතුරු ගස් වල නගිනවා. පරිසරයේ ඇවිදිනවා. බෝල ගහලා මේ සාමූහිකව එකතු වෙලා ජයග්‍රහණය කරා යනවා. නේ ඒගොල්ලෝ සමගිය එකමුතුකම නැත්තම් පුතේ පන්ති වලට ගොඩාක් දුරට ටියුෂන් පන්ති සහ වෙනත් පන්ති වලට ගියාම ළමයි එකම තරඟයක ඉන්නේ. ඒකට අනිත් ළමයට පොත පෙන්නන්නෙත් නැහැ සමහර ළමයි. තමන්ගේ යාළුවෝ උදව් කරන්නෙත් නැහැ. තමන්ගේ අසල ඉන්න දරුවා වැඩ බැරි නම් ඒ දරුවා ගණන් ගන්නෙත් නැහැ. පුළුවන් කෙනා ඉස්සෙල්ලම ලියලා පෙන්නනවා. අර වැඩ බැරි ළමයි එහෙමමයි. හැබැයි මෙහෙම නෙවෙයි. පොඩ්ඩක් විනාඩි 10ක් හරි උන් එකතු වෙලා යම්කිසි දෙයක් කරොත් ඒ හැංගීම එනවා. අපි කවුරුත් එකයි යාළුවෝ ඊට පස්සේ ආයෙ ළඟ දවසෙත් මෙහෙම වෙන්න ඕන. ඒතර ඉගෙන ගන්නකොටත් ඒ හැංගීමත් එක්ක තමයි අධ්‍යාපනයට යොමු වෙන්නේ. අන්න ඒක තමයි මූලික අරමුණු වෙන්න ඕන අපේ. ඊට පස්සේ වර්න්ඩු ඕන.
ඊට පස්සේ මේ වගේ තමයි ඊළඟ ප්‍රශ්නේ එන්නේ දුවේ පුතේ අකුරු ගලපා වචන ලියන්න. අකුරු ගලපා වචන ලියන්න. ප්‍රශ්න පත්‍රය පිළිබඳ අවබෝධතාවයක් තමයි මම අද ලබා දෙන්නේ. දුවල පුතාලට උත්තර ලියලාම මම ප්‍රශ්න පත්‍රේ යොමු කරන්න. දුවල පුතාලට ප්‍රශ්න පත්‍රේ ලියන වගේම අපි දැන් ප්‍රශ්න 3ක් පිළිබඳ අවබෝධතාවය ලබා දුන්නා. නේද? ප්‍රශ්න පත්‍රේ ලියනකොට ප්‍රශ්න 3ක් පිළිබඳ අවබෝධතාවය ලබා දුන්නා. දැන් දුවල පුතාලා මතක තියාගන්න ප්‍රශ්න 3කට උත්තර ලියුවා. දැන් ප්‍රශ්න 3 ඔයාලා ගෙදරදී දැන් ගෙදර ඉඳන් මේක බලනවා නම් ගෙදරදී ප්‍රශ්න පත්‍රය අරගෙන ප්‍රශ්න 3 ලියන්න. ලියලා ප්‍රශ්න 3ේ උත්තර ලියන්න. දැන් පොඩ්ඩක් විනාඩි 5ක් විවේකයක් ගන්න. මනස නිරෝල් කරගන්න. නේද? අපේ පන්තිය වගේ නේද? පැය භාගයක් ළමයි විනාඩි 10ක් විනාඩි 15ක් වෙන්න පුළුවන් සෙල්ලම් කරනවා. නේද? මේ බලන්න කොච්චර ලස්සනද නේද? ඒ ක්‍රිකට් ගහන ඔය පිරිමි ළමයි නේද? ගෑල් ළමයි කතා කර කර ඉන්නු. යාළුවෝ නේද? එතකොට ළමයිට ඒ ජීවිතේ දෙනවා. ඊට පස්සේ පරිසරයේ හදලා දිනන ළමයිගේ නිදහසේ නේද? පරිසරයේ හදලා දිනන එයාලා ලෝකේ නිර්මාණය කරනවා. එතකොට ඔන්න ඔයාලට ආයි විනාඩි 5ක් විවේකයක් ගන්න. නේද? විනාඩි 5ක් විවේකයක්. ඊළඟ 4 වෙනි ප්‍රශ්නෙට යනවා අපි ඊට පස්සේ. 4 5 6 ප්‍රශ්න වලට අද දවසේ යනවා. ඒතර අර විවේකයේ කියන එක අර මානසික නිරවුල්තාවයේ විශේෂයෙන් දුල පුතාලට වැදගත්. ඒ නිසා ඒ අනුව අපි ඒ ප්‍රශ්න වලට ඊළඟ ප්‍රශ්න වලට යමු. හරි. ඊළඟ ප්‍රශ්නේ මම කිව්වා දුල පුතාලට අක්ෂර වලින් අහනවමයි කියලා. මේ අක්ෂර වලින් අහනවමයි. දැන් අක්ෂර මං කිව්වා මුලින් ඉගෙන ගන්න ඕන ලොකු අක්ෂර ප්‍රමාණයක් නැහැ. දෙමළ භාෂාවේ ලොකු අක්ෂර ප්‍රමාණයක් නැහැ. අක්ෂර වලින් අහනවමයි. ඒතර කොම්බුව ආවොත් K කියන අකුර ගත්තොත් නේද? කොම්බුව ඉස්සරහට කයන්න ලියන. දැන් මේකේ වේ සමහරවිට මේක චේ කියලාත් පේන්න පුළුවන්. නේද? චේ කියලාත් පේන්න පුළුවන්. වේ ලෙයි කොම්බු දෙකේ ඉන්නේ ලෙයි වලදී. කොම්බු දෙක. පළවෙනි ප්‍රශ්නේ චේ නැත්තම් වේ සමහරවිට චේ කියලා පේන මේක වේ කියලාත් පේන. වේ තමයි අකුර. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ පව් කොම්බුවයි පයන්නයි ගයනු පිටයි. එතකොට දුල පුතාලා කරන්න ඕන මේකෙදී අමාරුම දුවේ පුතෙක් ඉන්නවනම් අකුරු හෝඩිය තමන්ගේ ළඟ තියාගන්න. ළඟ තියාගෙන ලියන්න. දැන් හැම දරුවටම එක වගේ බෑනේ. එක දරුවෙක් අධ්‍යාපනයට දක්ෂ වෙන්න පුළුවන්. එක දරුවෙක් තවත් දෙයකට දක්ෂ වෙන්න පුළුවන්. මේ ලෝකේ නිර්මාණය වෙලා තියෙන එකම දෙයට දක්ෂ ළමයි නෙමෙයි. නේද? මේ විවිධ පැතිවල දක්ෂ ළමයි නෙමෙයි. ඒතර ඒක අමාරු නම් පුතේ අමාරු දරුවෙක් වෙනවා අකුරු හෝඩිය ළඟින් තියාගන්න. ළඟින් තියන් ලියන්න. පව්. ඊට පස්සේ ලෙයි කොඹු දෙකයි ලයන්න. ඊට පස්සේ රු. ඊට පස්සේ මූ. 6 වෙනි ප්‍රශ්නේ නු. 7 වෙනි ප්‍රශ්නේ ටී. 8 වෙනි ප්‍රශ්නේ ලා. 9 වෙනි ප්‍රශ්නේ මූර්ධජ නයන්න. 10 වෙනි ප්‍රශ්නේ ඕ. හරි. දුල පුතාලට මම ඊළඟ දවසේ ඒකවචන බහුවචන පිළිබඳ සම්පූර්ණ පාඩමක් කරන්න. හොඳ ඒකවචන බහුවචන ඊළඟ ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ. මම ඒක සම්පූර්ණ අවබෝධතාවයක් එන්න. මොකද 6 7 8 9 කියලා නෑ හැම පන්තියටම. මොකද 11 දක්වා ඔක තියෙනවා. ඒකවචන බහුවචන කියන 11 එන්නත් පුළුවන් අවස්ථා තියෙනවා. ඒක සම්පූර්ණ පාඩමක් ලෙස පස්වෙනි ප්‍රශ්නේ කියලා දෙන්න. හරි. 6 වෙනි ප්‍රශ්නේ පුතේ 6 වෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ අමේදියාහ ඉරුප්පෝ නිශ්ශබ්දව සිටින්. අමේදි කියන කෑ ගහනකොට අමේදි කියලා කියන කෑ ගහනකොට ළමයි කෑ ගහනකොට අමේදි කියලා කියන නිශ්ශබ්ද වෙන. අමේදියාහ ඉරුප්පෝ මැරංගලේ නඩුවෝ ගස් සිටුවෝ. සත්තම් පෝඩ වර්ණ්ඩම් කෑ ගහන්න එපා. සත්තම් පෝඩ වර්ණ්ඩම් කෑ ගහන්න එපා. කුප්පේ පෝඩ වර්ණ්ඩම් කුණු දාන්න එපා. පුත්තහංගලේ පාදුකාප්පුම් පොත් ආරක්ෂා කරමු. දුල පුතාලන්න මුකුත් වෙන වැඩ කරන්න බෑ. මං චුට්ටක් වේගෙන් කියලා දුන්නේ මොකද දුවේ පුතේ ප්‍රශ්න පත්තරේ හැදිලා තියෙන්නේ වාර අවසාන විභාගයේ මුළු පොතම ආවරණය වෙන්නේ. එතකොට දුල පුතාලට අර පළවෙනි වාරේ වගේ හෙමින් ඉබ්බෝ යනවා වගේ උගන්නන්න බෑ. චුට්ටක් වේගෙන් ඉගෙන ගන්න ඕන. මොකද මට ඔයාලා පුතේ සැහැල්ලුවෙන් ඉබ්බෝ යනවා වගේ හෙමින් අකුරෙන් අකුර වචනෙන් වචනේ දනගගා ගෙනියන්න පුළුවන්. නමුත් පුතේ තරඟක ජයග්‍රහණයට යන්න බෑ එතකොට. ඒ නිසා තමයි චුට්ටක් වේගෙන් කියා දුන්නේ. හරි නේද? දැන් මං කිව්වා මේ වාක්‍ය පහ නැවත මම මතක් කරන්න. අමේදි කියන්නේ නිශ්ශබ්දතාවය.
අමේදියා හිරුප්පෝ නිශ්ශබ්දව සිටිමු. මැරන් කියන්නේ ගස, මැරන් ගලේ නඩුවෝ ගස් සිටුවමු. සත්තම් පෝඩ வேண்டாம் කෑ ගහන්න එපා. සත්තම් පෝඩ வேண்டாம் කෑ ගහන්න එපා. කුප්පේ පෝඩ வேண்டாம் කුණු දාන්න එපා. පුත්තහංගලේ පාදුකාප්පෝ පොත් ආරක්ෂා කරමු. එහෙනම් දුවේ පුතේ මුම්මණි හල්තුනේ තෙරුවන් සරණයි.